රොටරි එකට බැන්නා. රිවිෂන් එකේ රොටරි එකට හොඳටම බැන්නා. මේකේ අන්ත දෙකක් කෙලින්ම තියෙන්නේ. AC ඕන නම් AC ඕන නැත්තම් නෑ AC ඒ කියන්නේ. මේවා අඩු වැඩි කරන්න ඒවා එහෙම රිමෝට් නම් නම් ඒවා නෑ. ප්‍රොජෙක්ටර්ස් වලින් ඔක්කොම ටික යනවා. මේකේ ළමයි ටිකට අමතරව මේ අයිතිකාරයා ඉඳලා. සොරි එහෙම ඉන්නවා නම් මේ හදාගන්න වෙන්නේ ඒකයි. කොහොම හරි මේ එළියේ ඉන්නත් මේ හෙන ගොඩන්නේ. හරි. ඒ හින්දා කෙලින්ම ගත්ත ගමන් පළවෙනි පිටුවම හෝම්වර්ක් එකක් විතර ඔයගොල්ලන්ට හම්බෙන්නේ. මේ ටික සම්පූර්ණයෙන් ටියුට් එකේ, ටියුට් එක නැති නේද? සීතලයි. මාර ප්‍රශ්න තියෙන්නේ. මොකක් කර කර මං. රොටරි මේ ළඟක ඉඳන් සීතලයි කියලා ප්‍රශ්නේ දැන්. ඉස්සර රස්නේ සීතල. ඒ කියන්නේ ඕකේ වෙන්නේ අර ඒ කියන්නේ එකම හෝල් එකේ විවිධ කාලගුණික තත්ත්ව තියෙනවා. දැන් මේ හරියම බලලා සීතලයි මොන සීතලක්ද කියලා කියන්නේ. මේ සීතල නෑනේ. මේත් සීතලයිද? අම්මට කුඩු. මේත් සීතලයි. සාමාන්‍යයෙන් රොටරි එකේ වෙන්නේ මේ එක එක පැතිවලට. එක AC එකකින් දෙකකින් තමයි ඔක්කොම බැලන්ස් කරන්නේ දැන්. මේවත් වැඩ. පුදුමයි මොකොත් දන්නේ නෑ. රොටරි එක වර්ධනය වෙලා තියෙනවා. හරි. අර මේකේ නෙමෙයි වලේ අර ලොකු හෝල් එකෙත් දැන් සීතලයි කියනවා ළමයි. රොටරි එක හැදිලා. අපි රොටරි එකට බැන්නා. රිවිෂන් එකේ රොටරි එකට හොඳටම බැන්නා. මම දන්නෙත් නැතුව එකපාරක් බැන්නා. රිවිෂන් එක හෝල් දෙක යන්නේ. වලේ හෝල් එකෙත් යනවා. ඒකේ ඉඩ නැති හින්දා මේකෙත් තව සෙට් එකක් ඉන්නවා. මම දන්නේ නෑනේ මේකේ කවුද ඉන්නේ කියලා. මම වලේ මේ රොටරි එකට බැන බැන ඉන්නවා. ඒ වෙලාවේ මේකෙත් ප්‍රොජෙක්ටර්ස් වලින් ඔක්කොම ටික යනවා. මේකේ ළමයි ටිකට අමතරව මේ අයිතිකාරයා ඉඳලා. හරිද? ඒ මනුස්සයා මේකටලා ඉඳලා තියෙන්නේ. උඩ ඔක්කොම ඇහිලා මම නෑ කියලා හිතාගෙන හොඳට බැන්නා. බැන බැන ඉන්නකොට මේ එහෙම බැන්නා කියන අර නිකන් නෝන්ඩියට වගේ බැන්නා. මේ මනුස්සයාටත් එක්ක ආදල් එකට බැන්නා. මේ මනුස්සයා මේකටලා අහගෙන ඉඳලා කොහොම හරි දැන් හැදිලා ඒවා. හරි. දැන් වෙන කොහේ හරි ඉඳන් අහගෙන ඉන්නවත් දන්නේ නෑ එළියේ ඉඳන්. සොරි එහෙම ඉන්නවා නම් මේ හදාගන්නනේ වෙන්නේ ඒකයි. කොහොම හරි මේ හරි. AC අඩු කරන්න බෑනේ, ඔෆ් කරන්න වෙන්නේ. දැන් AC නෑ. එහෙමයි. එහෙම එක්කුත් තියෙනවා. මේකේ අන්ත දෙකක් කෙලින්ම තියෙන්නේ. AC ඕන නම් AC ඕන නැත්තම් නෑ AC ඒ කියන්නේ. මේවා අඩු වැඩි කරන්න ඒවා එහෙම රිමෝට් නම් නම් ඒවා නෑ. ස්විච් එක දැම්මම ඔන් වෙනවා, ඔෆ් කරාම ඔෆ් වෙනවා. පාලනය කරන්න ටිකක් වෙලාවක් දාලා තියලා ඔෆ් කරලා ආයෙ දාලා එහෙම තමයි කරන්නේ. මේ ඉතින් ඒව හැටි සහ ඉස්සර ගොඩක් වෙලාවට උනේ එක AC එකකින් මුළු පන්තියම සීතල කරන්න. ඉතින් ඒක ළඟ උන් ඉවරයි. ඈතට යනකොට නෝමල් අන්තිම හරිය උන්ට පට්ට රස්නේ එහෙම යන්නේ. දැන් ඕක මොනවා හරි වෙයි. ඔය ගොඩක් AC තිබ්බට ලයිට් එක විතරයි පත් වෙන්නේ. ඒ වැඩ කරන්නේ. ඒ එහෙම තියෙනවා දැන්. ඔෆ් කරන්න නැති එකක් දෙකක් හරි කොහොම හරි ටිකෙන් හරියයි. ඒව තමයි ඉතින් හරි. නෑ දැන් අපි 2000.